සුබ දවසක් ඔයාලා හැමෝටම ටෙරක්ලික් YouTube channel එකෙන් ගේන තවත් අලුත් වීඩියෝ එකක්. ඉතින් අද වීඩියෝ එක කතා කරන්න යන්නේ හැමෝම තාක්ෂණ අලුත් වීමත් එක්ක කම්පියුටර්ස්, ලැප්ටොප් ඒ වගේ දේවල් use කරනවා. ඉතින් ඔයාලා දන්නවද ඔයාලා මෙන්න මේ Windows use කරද්දි ගොඩක් දැනට ලංකාවේ මම දන්න 80%ක් විතරම Windows crack version තමයි use කරන්නේ. ඉතින් මෙන්න මේ විදිහට Windows crack version use කරද්දි අපි හිතන්න ඔෆිස් වැඩ කරන නැත්නම් YouTube channel එකක් කරනවා. ඒ වගේ අපේ important දේවල් අපි අපේ කම්පියුටර් එක හරහා කරනවා නම් අපි ලොකු අවධානයක තමයි ඉන්නේ. ඒ කියන්නේ අපි Windows crack version එක use කරනවා කියන්නේ අපි ලොකු අවධානයක තමයි ඉන්නේ අපේ personal වැඩවලට පවා ලොකු අවධානමක් අරන් තමයි කම්පියුටර් එකෙන් අපි දිගින් දිගට වැඩ කරන ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඔයාලා මෙන්න මේ Windows crack කරලා use කරද්දි example එකකදී මම කියන්නේ ඔයාගේ අවධානමක් වෙන්න පුළුවන් දේවල් දෙක තුනක්. ඉතින් ඔයාලට මුලින්ම පුළුවන් ඔයාලා YouTube channel එකක් කරන කෙනෙක් නම් ඉතින් ඔයාලගේ YouTube channel එක hack වෙන්න පුළුවන්. ඉතින් දැනට මම ගොඩක් channel hack වෙලා recovery කරලා තියෙනවා. ඉතින් එන්නේ recovery කරපු අය ගොඩක් වෙලාවට crack software, crack Windows use කරපු අයගේ channel තමයි hack වෙලා තිබ්බේ. ඉතින් ඒ වගේම ඔයාලගේ office files තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ වැදගත් වෙන files තියෙනවා. වැදගත් වෙන documents තියෙනවා. ඉතින් මෙන්න මේවා නැති වෙන්න පුළුවන් Windows crack එකක් use කරද්දී. ඉතින් එක එක වෙලාවට Windows වල update. ඉතින් මෙන්න මේ update හරියට ලැබෙන්නේ නැහැ. ඉතින් ඒ වගේම Windows එකේ default එන virus guard එකක් තියෙනවා Windows Defend එක. ඉතින් මෙන්න මේ Defend එක updates වගේ Windows update එන්නේ නැති වෙන්න පුළුවන්. ඉතින් ඒ විදිහට Windows update වගේ දේවල් එන්නේ නැති වෙන්න පුළුවන්. ඉතින් ඒතකොට ඔයාලා use කරන කම්පියුටර් එකට ගොඩක්ම ලොකු අවධානමක් තියෙනවා. ඉතින් මම අද වීඩියෝ එක කතා කරන්න යන්නේ ඔයාලට Windows එක හොර copy නැතුව crack නැතුව ලාභයට ගන්න පුළුවන් වෙබ්සයිට් එක ගැන තමයි අද වීඩියෝ එක කතා කරන්න යන්නේ. ඉතින් මේ වීඩියෝ ගොඩක් හැමෝටම වැදගත් වෙයි. මොකද අපි එදිනදා ජීවිතේ වැඩ ගොඩක්ම දැන් කරගන්නේ අපි ගාව තියෙන ස්මාර්ට්ෆෝන් එකෙන්, අපි ගාව තියෙන ලැප් එකෙන් හරි කම්පියුටරෙන් හරි. ඉතින් ඒක නිසා මම නම් රෙකමන්ඩ් කරනවා අඩුවට Windows key එකක් අරගෙන ඔයාලා Windows use කරන්න. නැත්නම් ඔයාලගේ channel එක hack වෙන්න, ඔයාලගේ data loss වෙන්න, ඒ වගේ ගොඩක් අවදානමක් වෙන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එක ස්පොන්සර් කරන්නේ keysfan.com කියන වෙබ්සයිට් එකෙන්. ඉතින් අද වීඩියෝ එක කතා කරනවා කොහොමද Windows key එක buy කරන්නේ, ඒ වගේ කොහොමද Windows එක activate කරගන්නේ කියලා. එහෙනම් ඉතින් අපි වීඩියෝ එකට ගිහින් බලමු කොහොමද මෙන්න මේ වැඩේ කරන්නේ කියලා. ඉතින් වීඩියෝ එක කලින් මතක් කරන ටෙරක්ලික් YouTube channel එක මතකතුව subscribe කරන්න. පහරත් පාට subscribe කියලා බටන් එකක් තියෙනවා ඒක එකපාරක් click කරන්න. ඊට පස්සේ notification all කියලා bell icon එකක් තියෙනවා ඒකත් මතකතුව click කරන්න. එහෙනම් ඉතින් අපි වීඩියෝ එකට ගිහින් බලමු කොහොමද මෙන්න මේ අපි use කරන Windows හොර copy නැතුව key එකක් use කරලා අඩුවට activate කරගන්නේ කියලා. ඉතින් ඔයාලට මම වීඩියෝ එකේ description box වල දාලා තියෙන link කරා මෙන්න මේ keyspan.com website එකේ 50% off තියෙන 50% offers තියෙන website එකට එන්න පුළුවන්. ඉතින් මම description එකේ හරි comment එකේ හරි දාලා තියෙන link එක කරා වාට මේ site එකට ඇවිල්ලා මෙන්න මේ site එක visit කරන්න පුළුවන්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් Windows 10 professional key එක $7.59ක් වෙන්නේ. ඉතින් 50% off එකක් හම්බ වුණාට පස්සේ ඔයාලා මේක ගොඩක් අඩු කරගන්න පුළුවන්. ඒ වගේම Windows 10 home key එක. ඉතින් මෙන්න මේ විදිහට Windows වල key ටික බලා ගන්න පුළුවන්. ඒ වගේ Windows 11 key එක, Windows 10 එක versions වල keys බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට පහලට ආවට පස්සේ බලා ගන්න පුළුවන් office packages තියෙනවා. ඉතින් ඔයාලා use කරන Microsoft එකේ office packages ටික තියෙනවා. ඉතින් මෙන්න මේ office packages වල ඔයාලට 162ක off එකක් තියෙනවා. ඒ වගේම මෙන්න මේ SA62 කියන කෝඩ් එක ගෙවුවොත් ඔයාලට 162 ඔෆ් එකක් ගන්න. ඉතින් මම ඒක ගන්න විදිහ ඔයාලට ඉස්සරහට වීඩියෝ එක කතා කරනවා. ඊළඟට ඔෆිස් පැකේජ් එකයි Windows එකයි එකපාර ගන්න පුළුවන් පැකේජස් ටික මෙන්න මේ විදිහට හඳුන්වලා තියෙනවා. ඉතින් ඔයාලා මෙන්න මේක buy කරනවා නම් ඔයා buy කරන්න ඕනේ ඔයාගේ Windows version එකට අදාළ එක. ඔයාගේ Windows Home තියෙනවා නම් ඔයාලා buy කරන්න ඕනේ Windows Home version එක. ඉතින් මම වීඩියෝ එක description box එකේ Windows 10 professional key එක ගන්න link එක, ඒ වගේ Windows 11 professional key එක ගන්න link එක, ඒ වගේම Office 2019 link එක, ඒ වගේම Office 2021 link එක, ඒ වගේම bundle එකක් ගන්න ඕන නම් ගන්න මොකෙන්ද කියලා link එක මම වීඩියෝ එකේ description box එකේ දාලා තියෙනවා. ඉතින් මම ඔයාලට මුලින්ම කියන්නම් Windows 10 professional key එක කොහොමද buy කරන්නේ කියලා. ඉතින් ඔයාලට පුළුවන් මම දාලා තියෙන link වලින් හරි මෙන්න මෙතනින් ඔයාලට අදාළ Windows key එක මොකක්ද version එක තෝරගෙන buy now click කරන්න. ඉතින් මෙන්න මේ විදිහට buy now click කරාට පස්සේ
ඔයාට මෙන්න මේ විදිහට Windows Professional key එක බලා ගන්න පුළුවන්. ඊළඟට ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මෙතන යට තියෙනවා add to cart කියලා බටන් එක. ඉතින් මෙතන add to cart බටන් එක ක්ලික් කරන්න පුළුවන්. ඉතින් ඊළඟට ඔයාට පුළුවන් මෙන්න මේ උඩ තියෙන your cart කියන බටන් එක ක්ලික් කරලා proceed to checkout කියන බටන් එක ක්ලික් කරන්න. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට proceed to checkout බටන් එක ක්ලික් කරලා පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට Windows 10 key එක buy කරන interface එක බලා ගන්න පුළුවන්. ඉතින් මම ඔයාලට කියන්නේ 150ක off එකක් තියෙනවා කියලා. ඉතින් මෙන්න මේක apply කරන්නේ කොහොමද? ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ යටට ගියාට පස්සේ තියෙනවා මෙන්න මේතන enter discount code කියලා. ඉතින් මෙන්න මේ enter discount code ඔයාලට පුළුවන් SA50 කියන code එක ගහන්න. ඉතින් මෙන්න මේ විදිහට SA50 කියන කෝඩ් එක ගහලා මෙතන apply discount button එක click කරන්න පුළුවන්. ඉතින් දැන් ඔයාලට බලන්න මෙන්න මේ Windows 10 Professional key එක $15.17කට තමයි තියෙන්නේ. ඉතින් promo code එක SA50 ගහුවට පස්සේ apply discount දුන්නාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් 150ක off එකක් ගන්නවා. ඉතින් ඔයාලට දැන් බලා ගන්න පුළුවන් 150ක off එකක් වටුණා. කලින් තිබෙ $15ට. ඉතින් මෙන්න මේ Windows key එක $7.58 වගේ මුදලකට ඔයාලට මෙන්න මේ keyspan.com වෙබ්සයිට් එක කරා ලබා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට ප්‍රොමෝ කෝඩ් එක ඔයාලා අනිවාර්යයෙන්ම ඇඩ් කරන්න. මොකද ඔයාලට අඩුවට ගන්න පුළුවන්. ඊළඟට ඔයාලා මේක buy කරන්න ඇති මුලින්ම අහන ඔයාලගේ email address එක. ඉතින් මෙතන email address එක දෙද්දි ඔයාලා හරි email address එක, ඒ කියන්නේ ඔයාලා use කරන primary email address එක මෙතන දෙන්න පුළුවන්. ඊළඟට first name එක last name එක ඊළඟට ඔයාලගේ address එක ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ details ටික ඔයාලා හරියට fill කරන්න. ඊමේල් ඇඩ්‍රස් එක දෙද්දි ඔයාලා මතක ඇතුව කොපි කරලා හරි දාන්න ඔයාලගේ ඊමේල් ඇඩ්‍රස් එක නැත්නම් දෙපාර තුන් පාර චෙක් කරලා දාන්න. මොකද මෙන්න මේ අපි buy කරන key එක ඔයාට ඊමේල් එකක් මාර්ගෙන් තමයි key එක ලැබෙන්නේ. ඒක නිසා ඔයාලා හරි key එක දාන්න. ඊළඟට මෙතනින් ඔයාලා country එක select කරලා ඉතින් මම මේක ශ්‍රී ලංකා select කරගන්නවා. මේ විදිහට select කරලා මෙතන province එක දාලා මෙතන ඔයාලගේ phone number එක දාන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට details ටික fill කරගෙන මෙතන update button එක click කරන්න පුළුවන්. ඉතින් ඊළඟට ඔයාලට පුළුවන් මෙන්න මෙතන place order කියන button එක click කරන්න. ඉතින් මේ දැන් මේ email එක තව පාරක් ඔයාලා check කරන්න. ඉතින් මෙන්න මේ විදිහට place order button එක click කරලා ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට ඔයාගේ card details add කරන්න. ඒ කියන්නේ ඔයාගේ Visa card එකකින් හරි Master card එකකින් හරි ඔයාගාව තියෙන card එකකින් මෙන්න මේකට payment එක කරන්න පුළුවන්. ඉතින් card number එක මෙතන ගහලා ඔයාලගේ card එකේ expire date එක ගහලා ඒ වගේම CVV එක ගහලා ඔයාලට මෙන්න මේ යට තියෙන pay button එක click කරලා ඔයාලගේ මෙන්න මේ Windows key එක ලේසියෙන්ම purchase කරගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය තමයි Windows key එකක් මෙන්න මේ site එක කරා coupon code එක use කරලා 150ක off එකක් එක්ක buy කරගන්න. ඉතින් ඊළඟට ඔයාලට Windows 11 key එකත් buy කරනවා නම් ඔයාලට මෙතනින් add to cart click කරලා ඔයාලට view cart button එක click කරලා කෙලින්ම මෙතනට අර coupon code එක apply කරලා ඔයාලට අර discount එක ලබා ගන්න පුළුවන්. ඉතින් මෙතනින් SA50 කියන code එක ගහන්න SA50. ඉතින් මේ විදිහට ගහුවට පස්සේ ඔයාලට Windows 11 key එකත් discount එකක් එක්ක ලබා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් Windows 11 Professional key එක $26ක් වුණා. ඉතින් $13ක් අඩු වුණා. 150ක off එකක් තියෙනවා කියන්නේ ඔයාලට ලොකු chance එකක් මෙන්න මේ website එක කරා. ඉතින් $13ට Windows 11 use කරන අයට මෙන්න මේ key එකක් ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම ඔයාලා office package එකක් use කරනවා. ඉතින් මොකක් හරි ඔයාලා office use කරනවා ඔයාලට පුළුවන් office package එකේ link එක මම description එකේ දාලා තියෙනවා. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට office key එකක් buy කරගන්න ඕන නම් මේ විදිහට office key එක ඔයාලට අදාළ version එකේ key එක select කරලා SA62 SA62 ගහලා ඔයාලට apply discount කියන button එක click කරලා A162ක වගේ off එකක් ලබා ගන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ ඉතින් ඔයාලා $67ක් වෙන එක $25කට වගේ මුදලකට office package එක key එකක් ලබා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට description එක ඕන කරන ඔක්කොම links ටික තියෙනවා. ඉතින් ඒ වගේම ඔයාලට office package එක ඇයි Windows key එකකුයි දෙකම එකපාර ගන්න ඕන නම් මෙන්න මේ දෙකේ මෙතන add to cart click කරලා ඔයාලට buy කරගන්න පුළුවන්.
ඉතින් ඔන්න ඔය විදිහට ඔයාලට මෙන්න මේ keyspan.com වෙබ්සයිට් එක හරහා ඔයාලට Windows key එකක් කර office package එකක් හරි ඔයාලට මෙන්න මේ බන්ඩල් එකක් හරි buy කරලා ඔයාලට use කරන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට key එක buy කරාට පස්සේ key එක ඔයාලගේ email එකට එනවා. ඉතින් ඊළඟට ඔයා activate කරන්න යන්න ඕනේ. ඔයාලගේ notification panel එක හරි settings වලට හරි යන්න. ඊළඟට ඔයාලට පුළුවන් මෙන්න මෙතන Windows update and security කියලා තියෙනවා. මෙතන update and security කියන එකට යන්න. ඊළඟට ඔයාලට activation කියලා බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ activation කියන තැනට ගිහිල්ලා change product key කියන බටන් එකට ක්ලික් කරන්න පුළුවන්. ඉතින් එන්නේ විදිහට ක්ලික් කරලා ඔයාලට මෙන්න මෙතනට product key කියන තැනට ඔයාලට buy කරපු key එක තියෙනවානේ. ඉතින් එන්නේ buy කරපු key එකේ product key එක මෙන්න මෙතන copy කරලා paste කරලා next button එක click කරන්න පුළුවන්. එතකොට ඔයාලගේ Windows එක original විදියට key එකක් use වෙලා activate වෙනවා. ඉතින් ඒ වගේම Windows එකේ ඔයාලා buy කරන්න කලින් ඔයාලගේ තියෙන version එක මෙන්න මේ විදියට බලා ගන්න පුළුවන් මොකද්ද තියෙන version එක කියලා. මගේ Windows 10 Pro එක තියෙනවා. ඔයාලගේ Windows 10 Home තියෙනවා නම් home key එක buy කරලා මෙන්න මේ මං කිව්ව විදිහට activation එකට ඇවිල්ලා change product key එක click කරලා මෙතනින් key එක paste කරලා next button එක click කළා ඔයාලට ලේසියෙන්ම Windows activate කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක ගොඩක්ම වැදගත් වෙයි කියලා මම හිතනවා. මම කලින් පෙන්න පිළිතුර ඔයාලට Windows හරි Office හරි ඕනම එකක් crack නැතුව activate කරගන්න පුළුවන්. ඉතින් අද ඉඳන්වත් පුළුවන් අය සල්ලි එකතු කරලා හරි මේ වගේ පොඩි මුදලකට crack නැතුව original Windows original Office package එක වගේ use කරන්න බලන්න. එහෙම නැත්නම් ඔයාලගේ එදිනෙදා ජීවිතේ වැඩ කරන් යද්දි ඔයාලට මොන හරි ප්‍රශ්න එන්න පුළුවන් මෙන්න මේ crack software crack Windows වගේ දේවල් use කරද්දි. ඉතින් $7ක් 15ක් වගේ වියදම් කරලා ඔයාලට හොඳ ඔරිජිනල් key එකක් ලබා ගන්න පුළුවන්. ඉතින් මම Facebook එකේ දැකලා තියෙනවා රුපියල් 300ට 500ට Windows keys දෙනවා. ඉතින් මෙන්න මේ Windows keys ගන්න යනවා මොකද ඒ keys අපිට දැන් හිතන්න මම මේ Windows keys sell කරන්න කියලා. ඉතින් එතකොට මට පුළුවන් ඒ Windows key එක කීප දෙනෙක්ට දෙන්න. එතකොට එන්නේ අපි use ගත්ත key එක මාසයක් යද්දි expire වෙන්න පුළුවන්. ඒක නිසා මම recommend කරනවා මෙන්න මේ වගේ website එකකින් key එකක් ගන්න. ඒ වගේම මෙන්න මේ වෙබ්සයිට් එකෙන් ඔයා key එකක් ගත්තොත් ඒ key එක හම්බෙන්නේ ඔයාට විතරයි. ඒක නිසා බය වෙන්න දෙයක් නැහැ. මොකද Facebook එකේ sell කරන කෙනෙක්ගෙන් ගත්තොත් එහෙම ඒ key එක 10 දෙනෙක්ට විතර sell කරලා තියෙන්න පුළුවන්. ඒක නිසා මම recommend කරනවා මෙන්න මේ මම අද කතා කරපු වෙබ්සයිට් එක කරා ඔයාලට Windows key එකක් හරි Office key එකක් හරි ගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ ඔයාගෙන නොදන්න යාළුවන්ට බලන්න අනිවාර්යයෙන්ම share කරන්න. ඉතින් මම දන්න යාළුවෝ ඒ වගේ මම අඳුරන යාළුවොත් use කරන්නේ crack version. ඉතින් මම නම් key එකක් දාලා තමයි use කරන්නේ මොකද මම channel එකක් කරනවා මම computer එකේ වැඩ කරන නිසා. ඉතින් අනිත් අයටත් මේ වීඩියෝ share කරන්න මොකද එයාලටත් ගොඩක් වැදගත් වෙයි. මොකද දැන් ගොඩක් දේවල් කරගන්නේ තමන්ගේ computer එකෙන්. ඉතින් මේ වීඩියෝ එක මාරි ගැටලු තියෙනවා අනිවාර්යයෙන් මතකතු පහලින් කමෙන්ට් එකක් දාන්න. වීඩියෝ එකේ මම කතා කරපු ප්‍රොමෝ කෝඩ් එක use කළාට offer එකක් ගන්නත් පුළුවන්. ඒ වගේම මෙන්න මේ keys buy කරන්න ඕන links ටික මම වීඩියෝ එකේ description box එකේ වගේම පළවෙනි comment එකේ pin කරලා දාලා තියෙනවා. ඉතින් ඔයාලට එන්නේ links හරහා ඔයාලට මෙන්න මේ website එකට ගිහිල්ලා key එකක් purchase කරන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක ගැන මොකද හිතන්නේ කියලා අනිවාර්යයෙන් මතකතු පහලින් comment එකක් දාන්න. ඒ වගේම ඔයාලා මෙන්න මේ crack software use කරලා මොන හරි ගැටලු වලට මුහුණ දීලා තියෙනවා නම් අනිවාර්යයෙන්ම මතකතුව පහලින් comment එකක් දාන්න. ඉතින් එහෙනම් මෙයා වීඩියෝ බලන්න ටෙරක්ලික් YouTube channel එක මතකතුව subscribe කරන්න. ඉතින් එහෙනම් අපි තවත් අලුත් වීඩියෝ එකකින් ඉක්මනින්ම හමුවෙමු. හැමෝටම සුබ දවසක්.